එකේ පන්තියේ බං එකේ. ඇයි බං අපි එකත් එක්කමනේ බාර දුන්නේ. එකේ මේ අවුරුද්දේද? නෑ සර්, දැන් අවුරුදු 3-4කට කලින්. නේ බං. මම අහන්නේ ලොකු සර්, මේ අපි නිවාසාන්තර තරගේ මේ අවුරුද්දේ අවසානයේ දානවද නැත්නම් ලබන අවුරුද්දේ දානවද? හෙට්ටිගේ සර්. ඔව් සර්. අපිට ඕක වෙන වෙලාවක ස්ටාෆ් මීටින් එකක් දාලා කතා කරගන්න පුළුවන් නේ. නේද? ඈ දැන් මෙතන මම මේ ප්‍රශ්නයක් විසඳන ගමන් ඉන්නේ. ඈ හෙට්ටිගේ සර් යන්නකෝ. ඈ යන්න. මෙහෙ මම කියන්නේ තමුන්ගේ දරුවා බාර දුන්නු පන්තියේ නෙමෙයිනේ. තමුන්ගේ දරුවා දැන් ඉන්නේ කීයේ පන්තියේද? කීයේ වුණත් සර් පන්තියේ ඉන්න විදියක් නෑ සර්. ඌ කැලේ පැනලා ඇත්තේ. ඒකනේ කාරණාව සර්. හදන්න බෑ සර්. මනුස්සයෝ මම අහන්නේ තමුන්ගේ දරුවා ඉගෙන ගන්නෙ කීයේ පන්තියේද? කීයේ වුණත් සර් ඌ ඉගෙන ගන්න විදියක් නෑ සර්. ඌගේ දන්නවනේ හැකියාව. යකෝ නගි. සර් පොත පොත පොත. දරුවගේ නම දන්නෙත් නැත්තම්, ඉන්න පන්තිය දන්නෙත් නැත්තම් මං කොහොමද තමුන්ට එන්න කියපු කාරණාව මොකද්ද කියලා දන්නේ නැද්ද? නැද්ද කොඩිද ඔක්කොම මහත්තයා? ඔව් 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 ඔව්. කාරණාව දන්නවා සර් මං. මං කාරණාව දන්නවා. කාරණාව දන්නවද? මොකද්ද? ඈ ඈ ඈ නළල. සර්ගේ නළල වැලෙන්න ඇට්ටියෙන් දමලා ගියේ මගේ කොල්ලනේ සර්. නැත්ද බං? ආ එතකොට මේ මගේ නළල පලපු වසවර්ති සුමුදුවගේ තාත්තද මේ? ඈ තාත්තා කියලා තමයි සර් මූ හිතාගෙන ඉන්නේ. ඒ වුණාට දැන් ගමේ උන් නම් ඉතින් ඔය එක එක කත කතා කියනවා. මොනවද ගමේ උන් කියන කට කතා? කත කතා? කේලමක් ඇහෙන්න බෑ නාකි වුණත් අස්ස ජවේ එනවනේ. ඈ මං ඔය ලියුම් ටික ටයිප් කරනවා.